ඔයාලගේ PC එකෙන් Android game සහ Android app run කරන්න පුළුවන් emulator එකක් තමයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. එහෙනම් අද අපි යමු වීඩියෝ එකට. ඔයාලගේ PC එකේ web browser එක open කරගෙන ඔයාලා search bar එකේ type කරන්න ඕන gameloop.com කියලා. එහෙම type කරගෙන ඔයාලා ඒක search කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ website එකකට load වෙනවා. ඊට පස්සේ ඔයාලා මෙතන මේ download කියන දන click කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන මේ save කියන දන click කරගන්න. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් Gameloop setup එක download වෙනවා. ඊට පස්සේ මේ Gameloop setup එක ඔයාලා open කරගන්න ඕන. ඊට පස්සේ එන message එකට ඔයාලා yes කියන දන click කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන මේ installation options කියන දන click කරගෙන මෙතන මේ browse කියන දන click කරලා ඔයාලට මේ Gameloop emulator එක කොහාටද install වෙන්නේ කියලා තෝරලා මෙතන මේ okay කියන දන click කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන මේ install කියන දන click කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් Gameloop emulator එක download වෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් Gameloop emulator එක download වෙලා install වෙලා ඉවරයි. ඊට පස්සේ ඔයාලා මෙතන මේ start කියන දන click කරගන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් Gameloop emulator එක open වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාලා මෙතන මේ search bar එකට ගිහිල්ලා ඔයාලට ඕන Android game එක හරි ඔයාලට ඕන Android app එක හරි search කරලා ඔයාලට download කරගෙන phone එකෙන් පාවිච්චි කරන විදියටම මේ emulator එකෙන් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලගේ PC එකටත් මේ Gameloop emulator එක දාගන්න පුළුවන් වුණා නම් පල්ලෙහා comment section එකේ comment එකක් දාගෙන යන්න. ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එකෙන් subscribe කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරලා තියාගත්තොත් විතරයි මම මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හමු වෙමු.